Welcome to Capital One Academy. අද වීඩියෝ එකේදී අපි කතා කරන්නේ Bybit account එකක් කොහොමද හදන්නේ කියලා. එතකොට Bybit කියන්නේ trading platform එකක්. එතකොට ඒක exchange එකක්. ඒ කියන්නේ Binance වගේම අපිට trade කරන්න පුළුවන් platform එකක් තමයි මෙන්න මේ Bybit කියන්නේ. එතකොට අද මම ඔයාලට කියලා දෙනවා මේ Bybit account එකක් කොහොමද හදන්නේ. ඒ වගේම මෙන්න මේ Bybit account එක verify කරගන්නේ කොහොමද. ඒ වගේම තමයි මේ Bybit account එකක් අපි නිර්මාණය කරාට පස්සේ අපිට user claim bonus ගොඩක් ලබා ගන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි අපි සල්ලි deposit කරද්දිත් අපිට ගොඩාක් ලොකු cash bonuses හම්බ වෙනවා මෙන්න මේ Bybit වලින්. එතකොට අපි මේ වීඩියෝ එකේදී බලමු කොහොමද අපි Bybit account එකක් හදන්නේ කියලා. එතකොට මම මේ වීඩියෝ එකේ link එකක් දීලා තියෙනවා. ඒ link එකෙන් ඔයාලට යන්න පුළුවන් Bybit account එක හදන්න. මගේ link එකෙන් join වුණොත් ඔයාලට deposit කරද්දී USDT 1500ක් විතර යනකම් ඔයාලට free cash bonuses ලබා ගන්නත් හැකියාවක් තියෙනවා. හරි. ඉස්සෙල්ලම ඔයාලගේ Chrome එක open කරගන්න. ඔයාලට මේක හදන්න email address එකක් අවශ්‍ය වෙනවා. හරි. ඊළඟට ඔයාලට පුළුවන් මන් දීලා තියෙන link එක ඔයාලට copy කරලා paste කරගන්න. ඊළඟට ඔයාලට enter button එක click කරලා ඔයාලට පුළුවන් register and receive your කියලා මෙතනදී USDT ප්‍රමාණයක් තියෙනවා. එතකොට අපි මෙතනදී account එක හරියට create කරගමු. හරි. ඊළඟට මම ඉස්සෙල්ලම මෙතනදී විස්තර ටික කියන්න register and receive your මෙතන සාමාන්‍යයෙන් ඩොලර් 5030ක් වෙනකන් ඔයාලට USDT ලබා ගන්න හැකියාවක් තියෙනවා. වෙල්කම් බෝනස් එකක් විදිහට මේක ඔයා ඩිපොසිට් කරන amount එකත් එක්ක තමයි ඒක ඩිපෙන්ඩ් වෙන්නේ. හරි. මම මේකට email address එකක් ගන්නම්. මම මෙතනදී මගේ email address එක copy කරලා ගන්නම්. හරි. ඊළඟට මෙතනදී පුළුවන් ඔයාගේ email address එක ඔයාලට type කරගන්න පුළුවන්. නැත්නම් copy කරලා paste කරගන්න හැකියාවක් තියෙනවා. ඊළඟට පුළුවන් ඔයාගේ password එක දාගන්න. 8 characters password එකක් තමයි ඔයා දාගන්න ඕනි. ඒකේ capital letters තියෙන්න ඕනි, simple letters තියෙන්න ඕනි, numbers, symbols උපයෝගී කරගෙන ඔයාට පුළුවන් හොඳ password එකක් දාගන්න. ඔයා හොඳ password එකක් දාගත්තට පස්සේ මේ වගේ tick ටිකක් ඔයාට බලා ගන්න හැකියාවක් තියෙනවා. ඊළඟට මෙතනදී promo code එක තියෙනවා, promotional code එක. ඊළඟට ඔයාලට පුළුවන් මේකට tick එකක් දාලා create account කියන එක click කරගන්න. ඊළඟට verification succeed කියලා එනවා. ඊළඟට අපේ email address එකට code එකක් එනවා. අපි බලමු අපේ email address එකට code එක ඇවිල්ලා තියෙන්නේ. මේ code එක ඔයාලට copy කරලා ගන්නත් පුළුවන්, නැත්නම් type කරගන්න හැකියාවක් තියෙනවා. හරි. මේ විදිහට දාගත්තට පස්සේ මේක ඔටෝම එනවා. ඊළඟට මෙතනදී ඔයාලට මෙන්න මේ කාල සීමාව ඇතුළතදී ඔයාලා මේකට ඩිපොසිට් එකක් කරොත් ඔයාලට මෙන්න මේකට join වෙන්න හැකියාවක් තියෙනවා. ඒ කියන්නේ ඔයාලට ඔයාගාව ක්‍රිප්ටෝ තියෙනවා නම් දැනට USDT තියෙනවා නම් ඔයාලට පුළුවන් මෙතනදී ඩිපොසිට් කරගන්න හැකියාවක් තියෙනවා. මොකද අපි සාමාන්‍යයෙන් ට්‍රේඩින් කරද්දී අපි එකම ට්‍රේඩින් ප්ලැට්ෆෝම් එකේ අපේ සල්ලි තියාගන්නේ නැහැ. එතකොට මම Binance trade කරනවා. ඒ වගේම මම Bybit එකේ trade කරනවා. එතකොට මගේ තියෙන USDT මම diversify කරලා තියෙනවා. එතකොට මම එකම exchange එකේ ඔක්කොම සල්ලි දාගෙන නැහැ. මොකද හදිසියෙන් හරි මොකක් හරි ගැටලුවක් වුණොත් මට හැමදේම නැති වෙන නිසා මම exchanges දෙකක විතර මගේ සල්ලි තියාගෙන තමයි මම trade කරන්නේ. හරි. ඊළඟට complete KYC level 1 verification to claim 1 USDT coupon කියලා තියෙනවා. එතකොට මේ process එක ඔයාලට deposit කරගන්න පුළුවන්. deposit කරාට පස්සේ ඔයාලට මේකට join වෙන්න හැකියාවක් තියෙනවා. හරි. දැන් ඊළඟට මේක complete කරන්න අපි click කරගමු. දැන් එතකොට අපි ඉස්සෙල්ලම basic එකේ තමයි ඉන්නේ. හරිද? මේ basic එක, මේක level 1 එක, මේක level 2 එක. හරි. දැන් මම මේක verify කරන විදිය කියලා දෙන්නම්. මම මේක live verify කරන්න යන්නේ නැහැ. මේක මම verify කරන විදිය කියලා දෙන්නම්. හරි. දැන් ඊළඟට මේ level 1 කියලා එකක් තියෙනවානේ. මේ level 1 කියන එකට ගියාට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ verify now කියන බටන් එක click කරගන්න. verify now කියන බටන් එක click කරාට පස්සේ මෙතනදී අහනවා ඔයාගේ මේ document එක. ඒ කියන්නේ ඔයාගේ මේ document එක මොන country එකෙන්ද issue කරලා තියෙන්නේ කියලා. හරිද? එතකොට මෙතන කියලා තියෙනවා use your own ID documents for verification. Bybit is not liable for issues from the use of others IDs. Other IDs. Choose a
different type of different ID type if you are previously verified an account. ඒ කියන්නේ ඔයා මීට කලින් account එකක් හදලා තියෙනවා නම් ඒ details වලට දීපු documents use කරන්න බෑ. ඔයා අලුත් document එකක් විදියට තමයි ඒක දෙන්න ඕනි. ඒ වගේම තමයි වෙන අයගේ documents දෙන්නත් එපා කියලා තියෙනවා. තමන්ගේම document එකක් දෙන්නත් කියලා මෙතනදි කියලා තියෙනවා. හරි. ඊළඟට මෙතනදී ඔයාලට පුළුවන් ශ්‍රී ලංකා කියලා දාගන්න. ඊළඟට මෙතනදී ID document ಜಾති තුනක් අපිට දෙන්න පුළුවන්. එකක් ID card එක. අනිත් එක driving license එක, අනිත් එක passport එක. ID card එක දෙද්දී ඔයාලා දෙන්න ඕනි English ID එක. English ID එක දෙන්න ඕනි. සිංහල ID එක verify වෙන්නේ නැහැ. නැත්නම් ඔයාලට English ID එකක් නැත්නම් ඔයාලට පුළුවන් driving license එක දෙන්න. නැත්නම් ඔයාගේ passport එක දෙන්න හැකියාවක් තියෙනවා. හරි. ID card එක දුන්නාට පස්සේ ID card එකේ front side එකේ back side එකේ ඒ වගේම තමයි ඒ දෙක අප්ලෝඩ් කරාට පස්සේ දැන් මේක next කරාට පස්සේ අපිට පුළුවන් මෙන්න මේ විදිහට මෙයාලා දීලා තියෙනවා guidelines ටිකක්. මේ guidelines වලට මේ guidelines උපයෝගී කරගෙන අපිට පුළුවන් මේක මේව කරන්න. ඒ වගේම තමයි මේක හොඳ quality එකට තියෙන්න ඕනි. මේ වගේ cropped වෙලා තියෙන්න බෑ, blur වෙලා තියෙන්න බෑ. මේ වගේ අර පේන්නේ නැති බොඳ වෙලා වගේ තියෙන්න හැකියාවක් නැහැ. හරි. ඊළඟට අපි මේ next කියන බටන් එක ක්ලික් කරාට පස්සේ අපි වෙනවා level 1 basic verification කියන එකට. ඊළඟට මෙතනදී මගේ machine එකේ cam එකක් නැති නිසා මට ඕන නම් මේක manually upload කරන්න පුළුවන්. නැත්නම් ඔයාට එහෙම කරන්න බැරි නම් ඔයාට පුළුවන් මෙන්න මේ continue on phone කියලා මෙතන link එකක් තියෙනවා. මේ link එක copy කරලා අරගෙන ඔයාගේ phone එකෙන් මේක ඔයාට complete කරන්න පුළුවන්. දැන් මම මේක complete කරන විදිය ඔයාලට කියන්නම්. මේකෙදි ඔයාගෙන් ඉල්ලන්නේ ID card එක දෙනවා නම් ID card එක දෙනවා නම් ID card එකේ front side එකයි back side එකේ photos දෙකක් upload කරන්න ඕනි. ඒ වගේම තමයි ඔයාගේ selfie එකක් upload කරන්න ඕනි. මෙන්න මෙතන mention කරලත් ඒක තියෙනවා. හරිද? driving license එක දුන්නත් driving license එකේ front side එකයි back side එකයි ඒ වගේම selfie එකයි upload කරන්න ඕනි. passport එක දෙනවා නම් passport එකේ front page එකේ photo එකක්, ඒ කියන්නේ ඔයාගේ photo එකත් එක්ක details ටිකත් එක්ක ඔයාගේ selfie එක upload කරන්න තියෙනවා. හරි. ඊළඟට මේක verify වුණාට පස්සේ මෙන්න මේ විදියට verified 1 කියලා ඔයාලට බලා ගන්න හැකියාවක් තියෙනවා. ඊළඟට ඔයාලට පුළුවන් level 2 එකට යන්න. level 2 එකට ගියාට පස්සේ level 2 එකේ තියෙන්නේ proof of address. මෙතනදී ඔයාගේ address එක verify කරන්න තමයි තියෙන්නේ. එතකොට address එක verify කරන්න ඔයාලට දෙන්න පුළුවන් bank document එකක්. ඒ කියන්නේ bank statement එකක් දෙන්න පුළුවන්. එතකොට bank statement එකක් දීලා ඔයාට මේ level 2 එක finish කරගන්න පුළුවන්. එතකොට මේ දෙක ඔයා complete මේ තුනම complete කරාට පස්සේ මේ basic එක නම් කොහොමද complete වෙනවා. මෙන්න මේ level 1 එකයි level 2 එකයි complete වුණාට පස්සේ ඔයාගේ account එක fully verified වෙලා තියෙනවා. එතකොට ඔයාගේ account එක fully verified වුණාට පස්සේ හරි. ඔයාගේ account එක fully verified වුණාට පස්සේ මෙන්න මේ විදිහට තමයි ඔයාට පෙන්නන්නේ. එතකොට basic එක verified වෙලා තියෙනවා, level 1 එක verified වෙලා තියෙනවා, level 2 එක verify වෙලා තියෙනවා. එතකොට මේ විදිහට ඔයාලට පුළුවන් මේක fully verified කරගන්න. එතකොට ඔයාලට මාගත් trade වලට ගිහිල්ලා spot trading කරන්න පුළුවන්. ඒ වගේම මේ ඔයාගේ තියෙන currencies convert කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මේ future trading කරන්න පුළුවන්. ඒ වගේම Binance එකේ වගේම කරන්න පුළුවන්. ඔක්කොම දේවල් ටික මේ Bybit එකෙත් කරන්න හැකියාවක් තියෙනවා. ඒතකොට මම ඔයාලට කියන්නේ කිසිම වෙලාවක එකම exchange එකේ ඔයාලගේ සල්ලි තියාගන්න එපා. ඔයාලා exchange දෙකකවත් ඔයාලගේ සල්ලි diversify කරගෙන trade කරන්න. එතකොට ඔයාලගේ trading journey එක ඔයාලට success කරගන්නත් හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි ඔයාලගේ තියෙන සල්ලි ගොඩක්ම විදිහට safe එතකොට. හරි. එතකොට මම හිතනවා මේ වීඩියෝ එකේදී ඔයාලට තේරෙන්නේ නැති කියලා කොහොමද Bybit account එකක් හදලා Bybit account එක fully verified කරගන්න කියලා. ඒ වගේම තමයි ඔයාලා අපිව subscribe කරන්නත් අමතක කරන්න එපා. මොකද මේ Capital One Academy කියන YouTube channel එකෙන් මම කතා කරනවා online platform සරහා මුදල් උපයන්න පුළුවන් සාර්ථක ක්‍රම ගැන මම කතා කරනවා. ඒ වගේම තමයි අපේ free courses ගොඩක් යනවා. ඔයාලා අපේ මේ Capital One Academy එකත් එක්ක join වුණොත් ඔයාලට ඒ free courses එකත් join වෙන්න හැකියාවක් දෙනවා. එහෙනම් අපි ඉස්සරහදී තවත් වීඩියෝ එකකදී මුණ ගැහෙමු. එහෙනම් හැමෝටම ජය වේවා, සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.